වෙනදා වගේම සුබම සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම. ඉතින් ඔයාලා අදත් මේ එකතු වෙලා ඉන්නේ සලිත ටෙක්නික් YouTube channel එකෙන් ගේන තවත් brand new video එකක් එක්ක. ඔයා preview එකේ දැක්කා වගේ ලස්සන video clip එකක් Capcut කියන app එක භාවිතා කරලා ලේසියෙන්ම හදාගන්නේ කොහොමද කියලා අද video එකකින් අපි කතා කරමු. ඉතින් ඔයාලට මේකට වෙනදා වගේම ඕනේ වෙන්නේ Capcut කියන app එක සහ මේ preview එකේ use කරලා තියෙන audio clip එක ඒ වගේම template link එකයි. ඉතින් මේ සේරම link මම description එකේ සහ පහළ comment section එකේ pin කරලා තියෙනවා. ඔයාලට පුළුවන් ඩවුන්ලෝඩ් කරගන්න. ඒ වගේම channel එකට අලුත් වෙන්න අනිවාර්යයෙන්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා සලිත ටෙක්නික් YouTube channel එක subscribe කරලා set වෙන්න. ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. නැවතත් සාදරයෙන් පිළිගන්නවා සලිත ටෙක්නික් YouTube channel එකෙන් ගෙන brand new video එකට. ඉතින් ඔයා දැන්ටමත් දන්නවා අද වීඩියෝ එකේ අපි කතා කරන්නේ TikTok එකේ trending යන ඔයා preview එකේ දැක්කා වගේ ලස්සන video clip එකක් Capcut කියන app එක භාවිතා කරලා ඉතාමත් ලේසියෙන් හදාගන්නේ කොහොමද කියලා අද වීඩියෝ එකෙන් කතා කරමු. ඉතින් වීඩියෝ එකට like එකක් දාගෙනම අපි කෙලින්ම යමු වීඩියෝ එකට. ඉතින් අදත් මේ video clip එක හදාගන්න අපි පාවිච්චි කරන්නේ template link එක. අන්නේ template link එක මේ වීඩියෝ එකේ description එකේ සහ comment section එකෙන් pin කරලා තියෙනවා. ඔයාට පුළුවන් අන්න එතනින් link එක ගන්න. ඉතින් මුලින්ම ඔයා අන්න ඒ template link එක උඩ එකපාරක් click කරගන්න. මම මෙන්න මේ විදිහට මගේ notepad එකේ ඒ link එකම copy කරගන්නවා. copy කරලා ඉවරලා මෙන්න මේ විදිහට link එක උඩ එකපාරක් click කරගන්නවා. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ window එකක් open වෙනවා. ඊට පස්සේ ඔයාට පේනවා පහළ තියෙනවා use template in Capcut කියලා option එකක්. අන්න ඒ option එක උඩ එකපාරක් click කරගන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන් වෙනවා. එතන තියෙන use template කියන option එක උඩ එකපාරක් click කරගන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ window එකක් open වෙනවා. උඩ තියෙනවා video සහ photo කියලා option දෙකක්. අන්න එකෙන් photo කියන option එක උඩ එකපාරක් click කරගත්තට පස්සේ ඔයාගේ device එකේ තියෙන photo ටික විතරක් open වෙනවා. ඉතින් මේ video එකේ විශේෂත්වය තමයි මේකට photos 19ක් ඕන වෙනවා. ඔයාට පේනවා පහළ clip 19ක් තියෙනවා. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ device එකේ තියෙන photos 19ක් මේ විදිහට select කරගන්නවා. ඉතින් ඔයාත් ඔයාගේ device එකේ තියෙන photos 19ක් මේකට select කරගන්න. select කරලා මෙන්න මෙතන පහළ තියෙන preview කියන option එක උඩ එකපාරක් click කරගන්න. ඊට පස්සේ ඔයාගේ වීඩියෝ එක මෙන්න මේ විදිහට automaticallyම generate වෙලා වීඩියෝ එක view වෙනවා. ඉතින් ඔයාට මෙතනින් මේක play කරලා මේකේ preview එකක් අපිට බලා ගන්න පුළුවන්. හරි දැන් කරන්න තියෙන්නේ ඔයාට මෙන්න මෙතන උඩ තියෙන export කියන option එක click කරලා මේ video clip එක ඔයාගේ device එකට save කරගන්න එක. ඉතින් මම export කියන option එක click කරගන්නවා. එතකොට ඔයාට මෙන්න මේ වගේ window එකක් එනවා. අන්න එතනින් ඔයා export without watermark කියන option එක උඩ එකපාරක් click කරගන්න. ඊට පස්සේ මේක ඔයාගේ device එකට save වෙනවා. ඒ කියන්නේ export වෙනවා. ඉතින් මේ වීඩියෝ එක දැන් export වෙලා ඉවරයි. ඉතින් ඔයාට මෙතනින් preview එකක් බලා ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයා galleryයෙන් වීඩියෝ එක බලා ගන්න පුළුවන්. ඔයා මේ වීඩියෝ එක බැලුවොත් ඔයාට පේනවා දැන් මේ වීඩියෝ එක තියෙන්නේ හරස් අතට. නමුත් ඔයා TikTok එකට upload කරනවා නම් අපි මේ වීඩියෝ clip එක හදා ගන්න ඕනේ සිරස් අතට. ඉතින් ඔයා මේ වීඩියෝ clip එක සිරස් අතට හදා ගන්න home button එක press කරලා ඔයාගේ දැන්ට open කරලා තියෙන ඔක්කොම application ටික close කරලා දාලා ඔයා ආයෙත් Capcut application එක open කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මම open කරලා තියෙන application ටික close කරලා දාලා Capcut එක open කරගත්තා. ඉතින් open කරගත්තට පස්සේ මෙතන new project කියන option එක උඩ එකපාරක් click කරගන්න. ඊට පස්සේ ඔයාගේ device එකේ තියෙන photos videos ටික බලා ගන්න පුළුවන්. ඔයා export කරගත්ත video උඩ එකපාරක් select කරලා පහළ තියෙන next කියන option එක උඩ එකපාරක් click කරගන්න. ඔයාගේ video clip එක මෙන්න මේ විදිහට Capcut එකේ timeline එකට add වෙනවා. ඊට පස්සේ ඔයා මෙන්න මේ video එකේ කෙලවරටම ගිහිල්ලා මෙන්න මෙතන Capcut watermark එකත් එක්කලා තියෙන ending කියන කොටස delete කරගන්න. ඒක උඩ එකපාරක් select කරලා delete icon එක උඩ එකපාරක් click කරන්න. එතකොට මේ video clip එක delete වෙනවා. ඊට පස්සේ ඔයාට ඔයාගේ toolbar එකේ පේනවා ratio කියලා option එකක්. අන්න ඒක උඩ එකපාරක් click කරගන්න. ඊට පස්සේ ඔයා දැන් මේක TikTok එකට upload කරන හින්දා මෙන්න මෙතන 9:16 කියන මෙන්න මේ TikTok icon එකත් එක්කලා තියෙන photo උඩ එකපාරක් select කරලා මෙන්න මේ හරි ලකුණ click කරාට පස්සේ ඔයාට ඔයාගේ video එකේ format එක වෙනස් වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් අපේ video එක තාමත් තියෙන්නේ තිරස් අතට. අපි බලමු දැන් කොහොමද මෙන්න මේ අපේ video clip එක සිරස් අතට හරවගන්නේ කියලා. ඉතින් ඔයාට පේනවා මෙතන පහළ තියෙනවා edit කියලා option එකක්. අන්න ඒ option එක උඩ එකපාරක් click කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ window එකක් ඔයාට open වෙනවා. එතනින් rotate කියන option එක උඩ 3 පාරක් click කරගන්න. එතකොට ඔයාගේ video clip එක මෙන්න මේ විදිහට සිරස් අතට දැන් rotate වෙලා තියෙන්නේ. ඉතින් ඔයාගේ video clip එක දැන් හදාගෙන ඉවරයි.
මේ වීඩියෝ ක්ලිප් එකට සවුන්ඩ් ට්‍රැක් එකක් වෙනම අපිට යූස් කරන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද මේ ටෙම්ප්ලේට් එකට දීලා තියෙන සවුන්ඩ් ට්‍රැක් එක වීඩියෝ එකට ගැලපෙන හින්දා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන උඩ තියෙන 720p කියන එක සිලෙක්ට් කරලා ඒක 1080p දක්වා වැඩි කරගන්න එක. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන තියෙන උඩ අතට ඊතලයක් තියෙන අයිකන් එක අන්නේ අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරගත්තට පස්සේ ඔයාගේ වීඩියෝ එක එක්ස්පෝර්ට් වෙනවා. මගේ වීඩියෝ ක්ලිප් එක දැන් එක්ස්පෝර්ට් වෙලා ඉවරයි. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් අපි හදාගත්තු වීඩියෝ ක්ලිප් එකේ ප්‍රිවිව් එක බලා ගන්න. ඒ වගේම ඔයාගේ ඩිවයිස් එකේ ගැලරියට ගියොත් ඔයාලට පුළුවන් මේ වීඩියෝ ක්ලිප් එක බලා ගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මේ වීඩියෝ ක්ලිප් එක TikTok එකට ඒ වගේම YouTube එකටත් අප්ලෝඩ් කරන්න. අද ඔයා මේ වීඩියෝ එක බලලා අනිවාර්යයෙන්ම මේ වගේ ලස්සන වීඩියෝ ක්ලිප් එකක් හදාගනී කියලා මම හිතනවා. ඉතින් ඔයාලට මොකක් හරි නොතේරුණු තැනක් තියෙනවා ඒ වගේම මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම පහළ කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම වීඩියෝ එක යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. Salitha Technic YouTube channel එක subscribe කරලා set වෙන්න. ඒ වගේම Facebook page එකක් තියෙනවා. Facebook page එකක් follow කරලා තියාගන්න. ඉතින් ඒ වගේම තමයි අපේ WhatsApp group එකක් තියෙනවා. ඒකටත් ඔයාලට පුළුවන් join වෙන්න. ඒවට අවශ්‍ය කරන link ටික මම description එකේ සහ comment section එකේ pin කරලා තියෙනවා. එහෙනම් නැවත හමු වෙමු Salitha Technic YouTube channel එකේ brand new interesting video එකක් එක්ක. I wanna be the best in the game, invest in my name. Check no restraints, I'm obsessed with the pain. I ingest, I retain, assess and I change. Possessed by the thought I'll be free one day from society's restraints. Money, clout and fame, a disease, a plague. We all love to hate, have to play the game, have to make a name. All our insecurities are on display. This is war with the enemy, think that it was meant to be. Living in a time where disease is on